Continue focus. දැන් අපි මේ simple design එක කරලා බලමු. හරි ඉස්සර blank paper blank slide open කරගන්න image එකක් දාගන්න එකට හරියන හරි මම ගත්ත සීගිරි image එක මේකට හරියන විදිහට fix කරගන්න. හරි මම fix කරගත්තා. දැන් තියෙන්නේ මේක duplicate කරගන්න. right click කරලා duplicate කරා. හරි ඊළඟට තියෙන පොඩ්ඩක් මේක පොඩි කරගමු view එක. ඊට පස්සේ මම text එකක් add කරගන්නවා. මේක යටින් මම add කරගන්නවා සීගිරිය කියලා. සීගිරිය කියනකොට සාරයිද නිකන් වයිද සීගිරිය හරියට නේ. සීගිරිය හරි font එක වැඩි කරගන්නවා. මහත අකුරක් දාමු Arial black දාගමු. Arial font color එක දාගමු. pitch එකේම තියෙන color එකක් මත ලස්සනයි ටිකක්. hydro එක අරගෙන ඒකෙම select කරගමු color එක ටික dark එකක්. හරි dark එක green උත් නෑ blue උත් නෑ දෙක අතරමැද වගේ. හරි දැන් මේකට shadow එකක් add කරගමු. font එක පොඩ්ඩක් color වෙන්න. මම දෙන option එක ගියා shadow එකට ගියා. මම දෙනවා මේ පළවෙනි option එක මේ series ටික කරගන්න තියෙනවා. ඒක අත්‍යවශ්‍ය නැහැ. ඒක පොඩි ගතියක් තියෙනවා. මම පාස් කරන්න පුළුවන් project එකක්. හරි දැන් තියෙන්නේ මම මේ සීගිරිය කියන එක copy කරලා පළවෙනි slide එකට ගිහින් දාන්න. හරි paste කරගත්තා. copy කරලා paste කරා. දැන් තියෙන්නේ මට මේ දෙවෙනි slide එකේ තියෙන background එක remove කරන්න. ඒකට යන්න ඕන picture format එකට ගිහිලා remove background එක ඔබලා ඒකේ pink color එක තියෙන area එක අයින් කරගන්න. ඒ ගන්න හරි දැන් උඩ ටික මට අයින් කරන්න ඕන ටික තමයි pink මේ රෝස් පාට වෙලා තියෙන්නේ. මට මේක කරගන්න හරි මට ඇති ඒ තව ලස්සන මේ crop කරලා ගන්න පුළුවන් තව ටිකක් මේ ඇති. එහෙනම් මම කරන්නේ දැන් මේ crop කරපු image එක copy කරලා එක ගිහින් දාගමු පළවෙනි slide එකට. මේ copy කරගත්තා. හරි පළවෙනි slide එක උඩින් paste කරගත්තා. උඩින් දාගෙන පොඩ්ඩක් adjust කරගන්න හරියට මේක තිබිච්ච පින්තූරය ගන්නටම. හරි ඇති කියලා හිතනවා හරිනේ. ඕකේ. දැන් යන්න slide number 2 එක වඩන්න click කරලා දාන්න. දැන් ආපහු පළවෙනි slide එක duplicate කරන්න. right then this මේ සීගිරිය කියන එකට අවශ්‍ය තැනින් ගිහින් තියාගන්න දැන් ලස්සනට. පොඩේ යටි වගේ තියෙන්නේ හරිනේ ඇති. පේනවනේ සීගිරිය. හරි දැන් මේකට තියෙන animation එක දාගන්න තියෙන්නේ. හරි මේකට ගිහින් transition වලින් මේ දෙවෙනි එක බලන්න දැක්කනේ option එක. ඒක දැම්ම දැන් හරි ලස්සනට තියෙනවා. simple. මම මේකට තව add කරගමු යටින් මොනවා හරි ටික. ඒක setting කලින් මම මේක දාගත්තා. text එකක් දාගත්තා. ඒකට පොඩි animation එකක් දෙන්න මම animation එක දීලා තිනවා. ඒ මේක ඕනනම් ඉතින් මේක follow කරන්න මේ තියෙන step ටික මම මේ කරපු ටික ආපහු කරන්න මේක skip කරලා දාන්න හැදුවේ ඒ වෙලාව ගන්න වැඩි වෙද මන්ද.
රඩි පහින් විතර ඉර ගන්න හැදුවේ රඩි පහ පණින් කමන්න බලාගන්න ස්ටෙප් ටික ගත්තම පොඩි ගතියක් තියෙන එකේ කලින් අපි කයින් කරගමු සෙටින්ග්ස් ටික හදාගන්න මම මේ විදියට done. Well, preview එක නේද? හරි ඒකත් ලස්සනට යනවා. ඉතින් final output එක. Thank you so much for watching. If you enjoyed this video and want to see more, make sure to hit that subscribe button right now. By subscribing, you'll be notified whenever I release new videos. And trust me, you won't want to miss out.